සිතන්න YouTube channel එකට අපි ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔයාව බේරගන්න කවුරුත් ඉන්නේ නෑ. ඔයා වෙනුවෙන් වැඩ කරන්නත් කවුරුත් නෑ. උදෙන්ම ඇහැරෙන්න නැත්තම් ඔයාගේ සීමාවන් පසු කර යන්න වෙන කවුරුත් නෑ. ඔයා සුදුසුම වෙලාව වෙනකන් හෝ ලේසිම පාර හම්බෙනකන් බලා ඉන්නවා නම් ඔයා ඉන්නේ ලොකු මුලාවක. පහසුව කියන්නේ ලෝකේ තියෙන භයානකම තැන. ඒක ඔයාට පේන්නේ ඔයාට තවත් ඕන තරම් වෙලාව තියෙනවා කියලා. ඇඟිම් වලට වහල් වෙලා නිදහසට කරුණු කිය කිය ඔයා හෙට කරනවා කියනකොට ඔයාගේ ජීවිතේ තප්පරෙන් තප්පරේ ගෙවිලා යනවා. සාර්ථකත්වයට කැපකිරීම අවශ්‍යයි. ඔයාගේ බාධක කියන්නේ පාර වැහිච්ච තැන් නෙමෙයි. ඒවා ඔයාට ශක්තිමත් පුහුණු කඳවුරු. ඔයා මග අරින හැම වැඩක්ම, ඔයා කල් දමන හැම හැඟීමක්ම ඔයාගේ අනාගතයට කරන ලොකු ධ්‍රැවකමක්. ඔයාගේ දුර්වලකම් එක්ක තවත් ගනුදෙනු කරන්න එපා. දැන් නැගිටින්න. ඔයාට පුළුවන් මොනවද කියලා මුළු ලෝකෙටම වඩා මුලින්ම ඔයාට ඔප්පු කරලා පෙන්නන්න. දැන් ඔයාගේ වෙලාව ඇවිල්ලා තියෙන්නේ. ඔයා නැගිටලා වැඩ කරන්න පටන් ගන්න. ඔයාගේ සාර්ථකත්වය හොයන්න. ඔයා ඉදිරියට යන්න. ඔයාට ජයග්‍රහණය කරන්න පුළුවන්. මෙවැනි වීඩියෝ තවදුරටත් නරඹන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.